good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනව දවසේ gold mapping වීඩියෝ එක. අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දෙන්න පුළුවන්ද, කොයි වගේ තැන් වලින් මාකට් එක ටර්න් වෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඊයේ දවසේ ගැන පොඩි රිවිව් එකක් කරොත් මම කිව්වා ඊයේ මාකට් එක buy වෙන්න පුළුවන් සහ බොහෝ දුරට අපේ all time high එක touch කරලා මාකට් එක ආවව sell වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න කිව්ව විදිහටම මාකට් එක ඊයේ දවසේ buy වුණා, එක දිගට buy වෙලා all time high එක touch කරා, එහෙම අනිත් පැත්තට ආපහු sell වුණා. ඉතින් කිව්ව විදිහටම ඔන්න වැඩේ වෙලා තියෙනවා. ඊයේ වීඩියෝ එක බලපු කෙනෙක් ඉන්නවනම් සිග්නල් channel එකේ නැති එයාට අයිඩියා එකක් අරගෙන ට්‍රේඩ් ගන්න තිබ්බා ඕන තරම්. සිග්නල් channel එකේ ඉන්න කෙනෙක් නම් බය වෙන්න දෙයක් නැහැ. මම කොහොමද buy signal එකේ ඉන්න නැගෙන ඊයේ දුන්නා. pips 1500කට වඩා අපි win කරා. ඉතින් again and again buy signal දුන්නේ මාකට් එක buy වෙනවා කියලා දන්න නිසා සහ ඇනලයිස් එක මාකට් එක buy side එකට තිබ්බ නිසා. ඉතින් ඒක මං උදේ පාන්දරම කියලයි පටන් ගත්තේ මාකට් එක buy වෙන්න පුළුවන් කියලා. ඉතින් කිව්ව විදිහට මොන්න වැඩේ වෙලා තියෙනවා. අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දෙන්න පුළුවන්ද කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්නම් තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න, bell notification එකත් on කරලා තියාගන්න. දවස ගානේ අලුත් වීඩියෝස්, අලුත් දැනුම ගොඩක් දේවල් අප්ඩේට් වෙනවා. ඉතින් ඒකත් එක්ක ඕගොල්ලන්ට ට්‍රේඩින් ජීවිතය ඕගොල්ලොන්ගේ සාර්ථක කරගන්න ගොඩාක් ලොකුවට මේ දාන වීඩියෝස් උදව්වක් වෙයි. ඉතින් ඒ කාරණාවත් එක්ක ඕගොල්ලන්ට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා දිගටම ඉස්සරහට යන ඕගොල්ලොන්ගේ ට්‍රේඩින් ජීවිතේ සාර්ථක කරගන්න. ඊට අමතරව description එකේ තියෙනවා link. ඕගොල්ලන්ට පුළුවන් අපේ signal channel එකට සහ learning group එකට join වෙන්න. join වෙලා ගේම් එකක් ගහගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම signal channel එකේ signal දෙනවා learning group එකේ A to Z trading ගැන කියලා දෙනවා. ඉතින් ඒ හැමදේමත් එක්ක ඔයගොල්ලන්ට trading දන්නේ නැති කෙනෙක්ට උනත් trading ගැන දැනගන්න පුළුවන්. අපේ group වලට join වුණොත් අනිවාර්යෙන් signal channel එකටත් join වෙන්න. Okay, අපි බලමු කොයි වගේ movement එකක් අද market එක දෙන්න පුළුවන්ද කියලා. දැන් 5 minute chart එක බලනකොට උඩම zone එකේ තියෙන්නේ all time high එක 2685.5 2683.5 අතර. ඊට පස්සේ තියෙනවා 2681.5 2679 අතර. ඊට පස්සේ යට තියෙනවා 2667.5 2665 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2664 2661 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2659.5 2656.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2649.5 2647.5 අතර 47 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2640 2638 අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි දැන්ට මාකට් එකේ මට පේන්න තිබුණේ. ඉතින් ඔන්න ඒ zone ටික තියෙනවා. ඒතර මාකට් එක දැන් තියෙන තැනත් එක්ක බැලුවොත් සමහර මාකට් එක පොඩි sell movement එකක් ගිහිල්ලා මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ buy වෙනවා නම් buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක sell වෙලා ආපහු මේ support zone එකට සම මේ trend line එක respect කරලා මාකට් එක මෙන්න මේ විදිහට buy වෙන්න පුළුවන්. ඉතින් ඊටත් වඩා මාකට් එක sell වුණොත් මේ විදිහට මාකට් එක ඊටත් වඩා sell වුණොත් ඊට පස්සේ මෙන්න මේ support zone එක සහ මෙන්න මේ support zone තියෙනවා. ඉතින් ඒවත් එක්ක මාකට් එක buy වෙනවා නම් buy වෙන්න පුළුවන්, sell වෙනවා නම් sell වෙන්න පුළුවන් ඔය zone එක. ඉතින් බලාගෙන අවධානයෙන් ඉඳලා හරියට confirmations ඇතුව entries ගන්න. එතකොට ප්‍රශ්නයක් නැතුව ඔයගොල්ලන්ට හොඳ entries ටිකක් අරගෙන හොඳ profit එකක් ගන්න පුළුවන් confirmations ඇතුව entries ගන්න. ඉතින් මාකට් එක sell වුණොත් එහෙම මේ වගේ තැනකට ගිහිල්ලා මාකට් එක sell වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක තවත් buy වෙනවා නම් මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඊට පස්සේ pull back එකක් දීලා ඊට පස්සේ sell වෙලා මොන විදිහට buy වෙන්න පුළුවන්. එතකොට දැන් all time high එකේ touch කරා දෙවෙනි පාරත්. ඉතින් 2700 හරි ළඟ තියෙන්නේ, අත ළඟ වගේ තියෙන්නේ VIP 150ක් විතර තව තියෙන්නේ. ඉතින් ඒක රීච් කරන්නත් බැරි නැහැ. මොකද ගොඩක් ළඟ තියෙන්නේ. 1 minute එක කැන්ඩල් එකකින් ඕක රීච් කරන්න පුළුවන්. නිව් මොනවා හරි දෙයක් කියන්නේ වෝ එකේ මොනවා හරි අප්ඩේට් එකක් આવොත් එහෙම එක කැන්ඩල් එකකින් 2700 රීච් කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි. ඒක නිසා පොඩ ඇලර්ට් එකේ ඉන්න, ෆන්ඩමෙන්ටල් ගැන ස්පෙෂලි ටෙක්නිකල් වලට වඩා ෆන්ඩමෙන්ටල් ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. අවධානයෙන් ඉඳලා හරි පරිස්සමට එන්ට්‍රීස් ගන්න. Okay, ඊළඟට අපි යමු 15 minute chart එකට. 15 minute chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් zone ටික. එතකොට උඩම zone එකේ තියෙනවා 2685.5 2680.5 අතර.
ඊට පස්සේ තියෙනවා සෝන් එක 2667.5 2665.5 අතර. ඊට පස්සේ තියෙනවා 2662.5 2660යි අතර. ඊට පස්සේ තියෙනවා 2658.5 2654.5 අතර. ඊට පස්සේ තියෙනවා 2650.5 2645යි 46යි අතර. ඊට පස්සේ තියෙනවා 2641යි 2638යි අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2628.5 2625.5 අතර සෝන් එකක්. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් දෙකක් මම ඇදලා තියෙනවා අප්සයිඩ් ඉන් සහ ඩවුන් සයිඩ් එකෙන්. ඒතකොට මේ channel එක ඇතුලේ මාකට් එක මූව් වෙලා තියෙන්නේ. මාකට් එක රන් වෙලා තියෙන්නේ මෙන්න මේ channel එක ඇතුලේ. ඉතින් අද දවසේ නිවුස් උත් තියෙනවා. USD high impact news තියෙනවා. ඔයගොල්ලෝ thumbnail එකේ දකින්න ඇති. එතකොට මාකට් එක ඒක මම prediction එක කියන්නම්. දැන්ට මාකට් එක මේ තියෙන විදිහට සමහර විට ආපහු මේ support zone එකට ඇවිල්ලා මාකට් එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක කොහොමම buy වෙලා ආපහු trend line එක ගාවට ඇවිල්ලා ඊට පස්සේ ආපහු මාකට් එක buy වෙන්නත් පුළුවන්. මේ විදිහට මාකට් එක buy වෙන්න පුළුවන්. sell වෙනවා නම් මාකට් එකේ දිගටම මේ trend line එක ඇවිල්ලා break කරලා ඊට පස්සේ මෙන්න මේකට pull back එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ විදිහට මාකට් එක sell වෙන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි 15 minute chart එකේ දැන්ට මාකට් එක තියෙන්නේ. බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මාකට් එක buy වෙනවා නම් අය අලුතෙන් all time high එකක් හදයි. එතකොට සමහර විට මෙතනින් එළියට මාකට් එක යන්නත් පුළුවන්. මෙන්න මේ channel එකකින් එළියට මෙන්න මේ උඩ තියෙන upper trend line එකකින් එළියට මාකට් එක යන්නත් පුළුවන්. එතකොට මේ trend line එක දිගේම යනවා කියන්න බෑ. හැබැයි trend line එක ඇන්දේ බොහෝ දුරට respect කරන්න පුළුවන් මේ trend line වලට. දැන් අපි දන්නවා all time high එකක් හැදුවට පස්සේ උඩ කිසිම දෙයක් confirmations නැහැ. එතකොට sell entry එකක් ගන්න confirmations නැහැ. ඉතින් ඒවත් එක්ක බලනකොට මේ trend line තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. මම ඒවා කලිනුත් කියලා තියෙනවා. මම මේ දෙන උපදේශ ටික කලිනුත් ඒ විදිහටම දීලා තියෙනවා. trend line තමයි වැදගත් වෙන්නේ. එතකොට trend line හරහා තමයි අපිට sell entry එකක් ගන්නව නම් ගන්න වෙන්නේ. එහෙම නැතුව confirmations නැහැ. entry එකක් හරි හමං හැටියකට හොඳ profit එකක් ගන්න entry එකක් ගන්න. ඉතින් ඒ වෙලාවට හැදෙන එතකොට bearish divergence ඒවා මේවත් එක තමයි entry එකක් ගන්න වෙන්නේ. ඉතින් ඒකට තව support එකක් වෙනවා මේ trend line එක කියන එක. ඉතින් ඒකත් එක්ක තමා මම මේ trend line එක ඇඳලා ඔයගොල්ලන්ට පෙන්නන්න මාකට් එක කොයි වගේ මොමන්ට් එකක් දුන්නොත් කොයි වගේ දෙයක් අපිට කරගන්න පුළුවන්ද කියලා. මාකට් එක buy වෙනවා නම් ඔන්න ඔය විදිහට trend line එක touch කරලා buy වෙන්න පුළුවන්. sell වෙනවා නම් මේක break කරලා pull back එකක් දෙයි. මේ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් entries ගන්න. හැබැයි pull back එක දෙනකොට බලන්න මේ ආවේ sell hunting movement එකක්ද එහෙම නැත්නම් කෙලින්ම අපහු මාකට් එක දිගටම buy sell side එකට යන movement එකක් දාවි කියලා ඔයගොල්ලෝ පොඩ්ඩක් බලලා ඊට පස්සේ entries ගන්න confirmations එක්ක. එහෙම නැතුව නිකන් අර හිතුන ගමන් එහෙම entries ගන්න යන්න එපා. okay 30 minute chart එකට අපි ගියොත් දැන් 30 minute chart එකේ මෙන්න මේ විදිහට zone ටික ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. උඩම දිනන zone එක 2685යි 2681යි අතර. ඊට පස්සේ යට එක ළඟ zone දෙකක් තියෙනවා 2664.5 2661යි අතර සහ 2660.5 2657යි අතර. එතකොට ওই zone දෙකම strong zone දෙකක් ළඟ ළඟමයි තියෙන්නේ. මේ zone එකට ඒ කියන්නේ මේ zone එකට ඇවිල්ලා market එක මේක break කරොත් මේ zone එකෙන් හැරෙන්න පුළුවන්. ඊට පස්සේ යටම තව තියෙනවා zone එකක් 2640.5 2638.5 අතර. ඊට පස්සේ තියෙනවා තව යට 2620යි 2616.5 අතර. ඊට අතර තියෙනවා 2605යි 2602යි අතර. එතකොට ওই zone ටික තමයි දැන්ට මාකට් එකේ බලා ගන්න තියෙන. ඊට අමතරව ඔයගොල්ලෝ බලන්න පුළුවන් මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳලා දෙනවා 30 minute chart එකෙත් මෙන්න මේ down side එකෙන් සහ මෙන්න මේ විදිහට up side එකකින්. ඉතින් ඒකත් එක බලනකොට මාකට් එක ආය buy වෙනවා නම් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මාකට් එක සමහර විට sell වෙන්න පුළුවන්. මාකට් එක සමහර විට ඔන්න ඔය විදිහට sell වෙන්න පුළුවන්. මාකට් එක sell වෙනවා නම් මෙන්න මේ හරියට වගේ ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක buy වෙන්නත් පුළුවන්. මෙහෙට වගේ ඇවිල්ලා මාකට් එක buy වෙන්න පුළුවන්. මොකද bullish engulfing එකක් මෙතන හැදිලා තියෙනවා. මෙතන bullish engulfing හැදිලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක සහ මෙන්න මෙතන තියෙන demand zone එකෙන් තමයි අපහු market එක buy වෙලා තියෙන්නේ. ඒකත් එක්ක බොහෝ දුරට මෙන්න මේ මෙතන තියෙන bullish divergence bullish engulfing එකත් එක්ක market එක අපහු buy වෙන්න පුළුවන්. ඒකත් තියෙනවා. ඊට අමතරව zone වලට આવොත් එහෙනම් market එක buy වෙන්න නම් මෙන්න මේ විදිහට පල්ලෙහාටම ඇවිල්ලා ඊට පස්සේ market එක buy වෙන්න ඕනේ. ඔය විදිහට තමයි 30 minute chart එකේ තියෙන්නේ. ලොකුවට market එක sell වුණොත් ආපහු හැරෙන්න පුළුවන් මෙන්න මේ 2640.5 2638යි කියන zone එක ගොඩක් strong zone එකක්. ඒතකොට ඒකෙන් market එක හැරෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි.
ගොඩක් වැඩි. ඉතින් ඒකත් එක්ක බලන්න මම මෙතන මාක් නොකරපු සෝන් එකක් තියෙනවා. 2652යි 2649යි අතර සෝන් එක. ඒතකොට ඒ සෝන් එක මම මාක් කරේ නැහැ. සමහර විට 2640.5යි 2638යි අතර සෝන් එකට එන්නේ නැතුව මම මේ කලින් කිව්ව 2651යි 2649යි කියන සෝන් එකට ඇවිල්ලා මාකට් එක බයි වෙන්න පුළුවන්. ඒ ගැන මම ඇන්දේ නැහැ. පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න බලාගෙන ඉන්න කොහොමද මාකට් එක මූව් වෙන්න පුළුවන් කියලා. ඕකේ. හරි. ඊළඟට අපි යමු 1 hour chart එකට. ඉතින් මම මේ ගාම නිවුස් ගැන කියන්නම්. මෙතනදී නිවුස් වලදී අද USD වල නිවුස් කීපයක් එන්න තියෙනවා. මගේ ප්‍රෙඩික්ෂන් එක තමයි නිවුස් කීපයක් තියෙනවා. ඒ ටික නිවුස් USD week වෙන්න ඕනේ. තව සෙට් එකක් තියෙනවා USD strong වෙන්න ඕනේ. එතකොට බොහෝ දුරට මික්ස් රිසල්ට් එකක් තමයි එන්න ඕනේ. එහෙම ආවත් මාකට් එක චුට්ටක් සෙල් වෙලා බයි ඒ කියන්නේ USD week නම් මාකට් එක පොඩ්ඩක් සෙල් වෙලා ඊට පස්සේ බයි වෙන්න පුළුවන්. USD strong නම් සෙල් වෙලා ඒ කියන්නේ සැලකිය යුතු ප්‍රමාණයක් සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. එතකොට මික්ස් දැන් සරලව ආපහු මම ඒක කියන්න. USD strong වෙලා නම් සැලකිය යුතු ප්‍රමාණයක් මාකට් එක සෙල් වෙලා බයි වෙන්න පුළුවන්. එතකොට USD week නම් අනිවාර්යෙන් අලුත් all time high එකක් බොහෝ දුරට හදන්න ඉඩක් තියෙනවා. ඉතින් බයි වෙන්න පුළුවන්. එතකොට මික්ස් රිසල්ට් එකක් ආවොත් අනිවාර්යෙන් මාකට් එක ඉස්සර වෙලා සෙල් සයිඩ් එකට පොඩ්ඩක් මූව් වෙලා ඊට පස්සේ බයි වෙන්න පුළුවන්. ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න දැන්ට ගොඩක් ට්‍රේඩර්ස්ලා මේක සෙල් කරන්න බලාගෙන ඉන්නේ. කියන්නේ gold බයි කරපු කට්ටිය දැන් සෙල් කරන්න බලාගෙන ඉන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක අර විදිහට USD ගොඩාක් ස්ට්‍රෝං වෙලා ඒ නිවුස් වල රිසල්ට් එක ආවොත් එහෙම බැරි වෙලා හරි US gold එක සැලකිය යුතු ප්‍රමාණයක් සෙල් වෙන්න පුළුවන්. gold එක සැලකිය යුතු ප්‍රමාණයක් සෙල් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක පරිස්සමට එන්ට්‍රීස් ගන්න. ඔන්න ඕක තමයි නිවුස් ප්‍රෙඩික්ෂන් එක. එතකොට මගේ දැන්ට ප්‍රෙඩික්ෂන් එක කියන්නේ මාකට් එක චුට්ටක් සෙල් වෙලා ඊට පස්සේ බයි වෙන්න පුළුවන්. හරි. 1 hour chart එක බලුවොත් අපිට සෝන් ටික බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 2685.5 2681.5 අතර සෝන් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා 2662.5 2658.5 අතර. ඊට පස්සේ තියෙනවා 2644යි 2638යි අතර. ඊට පස්සේ තියෙනවා 2611යි 2606යි අතර. ඊට පස්සේ තියෙනවා 2589.5 2585යි අතර සෝන් එකක්. ඒතර ওই සෝන් ටික තමයි දැන්ට 1 hour chart එකේ තියෙන්නේ. එතකොට අද නිවුස් තියෙන නිසා මාකට් එක පොඩි රේන්ජින් ගතියක් පෙන්නයි ඕගොල්ලොන්ට. ඒ කියන්නේ කන්සල්ටේෂන් ගතියක් එහෙම නැත්නම් තවත් සරලව කරලා මාකට් එක සයිඩ් වේ එකක් පෙන්වන්න පුළුවන්. මෙන්න මේ විදිහට බයි වෙනවා නම් එතකොට සෙල් වුණොත් මාකට් එක කෙලින්ම සෙල් මූවමන්ට් එක ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට මේ හරියට වගේ ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. නිවුස් එකේදී USD එක ගොඩක් ස්ට්‍රෝං වෙලා ආවොත් මාකට් එක මෙන්න මේ සෝන් එකට ඇවිල්ලා පොඩි බයි මූවමන්ට් එකක් දීලා ආපහු ඒ කියන්නේ පුල් බෑක් එකක් විදියට ආපහු මාකට් එක සෙල් වෙලා මෙන්න මේ සෝන් එකට ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක බයි වෙන්න පුළුවන්. USD ස්ට්‍රෝං වෙලා ආවොත් නිවුස් රිසල්ට් එක. එහෙම නැත්නම් මාකට් එක දිගටම බයි වෙන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි අද දවසේ මාකට් මූවමන්ට් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු කොයි විදිහට මාකට් එක මූව් වෙයිද කියලා. පරිස්සමට එන්ට්‍රීස් ගන්න. කිසිම වෙලාවක හදිස්සි වෙන්නේ නැතුව ඉවසීමෙන් ඉඳලා ඔයගොල්ලෝගේ කන්ෆර්මේෂන්ස් එක්ක ඔයගොල්ලෝ පාවිච්චි කරන ස්ට්‍රැටජිස් එක්ක ඉන්ඩිකේටර්ස් යූස් කරනවා නම් ඒවා. එතකොට මේ ඔක්කොමත් මික්ස් කරගෙන මේ සෝන් ටිකත් ඔයගොල්ලෝ බලලා හරියට පරිස්සමට එන්ට්‍රීස් ටික ගන්න. කිසිම වෙලාවක හදිස්සි වෙලා එන්ට්‍රීස් ගන්න යන්න එපා. ඕකේ. එහෙනම් අදත් කට්ටියට වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න ඕනේ. ලොස් නොවි තව වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබිලා ඔයාලගේ ලයිෆ් එක තවත් සක්සස් කරගන්න ලැබෙන්න ඕනි කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම බුස්සන්න දෙපිට ඇල්ල දෙපිට ජේසුපිට හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.